Honda Grazia. ලංකාවට අලුතෙන් හඳුන්වා දුන්න Honda 125cc ස්කූටරය ගැන තමයි අද මම කතා කරන්නේ. මම දින්න විවිධාකාර වීඩියෝ ඔබ වෙතට අරගෙන එන The Free Bird. මේ ස්කූටරේ එන්ජින් එක 124.9cc 4-stroke air-cooled spark ignition එන්ජින් එකක්. මේක BS4 ස්ටෑන්ඩඩ් එකට තියෙන එන්ජින් එකක්. ගියර් බොක්ස් එක අනිත් ඒවායි වගේම ඔටෝමැටික් ගියර් බොක්ස් එකක් තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. මේකේ හෙඩ්ලයිට් එක එන්නේ LED හෙඩ්ලයිට් එකක්. මේක AHO එක. එහෙම නැත්නම් automatic headlight on feature එක තියෙන light එක. fully digital meter එකක් සමග eco speed indicator එකක් මේකට ඇවිත් තියෙනවා. මේ ස්කූටර් එකේ top speed එක වෙන්නේ පැයට කිලෝමීටර් 85යි. මේ ස්කූටර් එකට ඉස්සරහා ටෙලිස්කෝපික් සස්පෙන්ෂන් ඇවිත් තියෙනවා. ඒ එක්කම 90/90/12 ප්‍රමාණයේ ටයර් එකක් ඉදිරියට එනවා. පිටුපසට ස්ප්‍රින්ග් ලෝඩඩ් හයිඩ්‍රොලික් සස්පෙන්ෂන් එකක් ඇවිත් තියෙනවා. පිටුපස 90/100/10 ටයර් එකක් එනවා. මේ නිසා මේක ඉතා සුවපහසු ධාවනයකට කියාපු ස්කූටර් එකක්. අපි බ්‍රේක් ගැන කතා කරනවා නම් ඉදිරිපසට මිලිමීටර් 190 ඩිස් එකක් සමග පිටුපසට මිලිමීටර් 130 ඩ්‍රම් බ්‍රේක් ඇවිත් තියෙනවා. මේ ස්කූටර් එකේ කොම්බි බ්‍රේක් සිස්ටම් එක තියෙනවා. ඇලොයි වීල් සහ ඉදිරිපස ඩිස් එක මේ ස්කූටර් එකට ඉතාමත් අලංකාරත්වයක් අරගෙන එනවා. අපි අන්ඩර් සීට් ස්ටෝරේජ් එක ගැන බැලුවොත් ඒක ලීටර් 18ක්. .3 ලීටර් ෆුවල් ටැන්ක් එකක් ඇවිල්ලා තියෙනවා. මේක අමතර ෆීචර් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා මොබයිල් චාර්ජර් එකක්. සමග මොබයිල් එක දාගෙන යා හැකි පොඩි කුටීරයක්. මේකේ මොබයිල් එකට අමතරව තව පොඩි දේවල් ටිකක් දාගෙන යෑමත් ඉඩකඩ තියෙනවා. අලුතෙන් මේ රේන්ජ් එකේ ස්කූටර්ස් වලට එන 4-in-1 ලොක් එකක් සමග සීට් ඕපනින් ස්විච් එකක් තියෙන ස්විච් එකක් තමයි මේ ස්කූටර් එකටත් ඇවිල්ලා තියෙන්නේ. ඉතා සුවපහසු ධාවනයකට කියාපු ස්කූටර් එකක් මේ Honda Grazia. ඕගොල්ලෝ බලාපොරොත්තු වෙන හැම ෆීචර් එකක්ම මේ ස්කූටර් එකේ අන්තර්ගත වෙනවා. අලුතෙන් ස්කූටර් එකක් ගන්න කෙනෙකුට
ඉතාමත්ම හොඳ අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ Honda Grazia එක අරගන්න. අපි තවත් මේ වගේ වීඩියෝ වලින් හමු. එතකන් අදට ගිහිල්ලා එන්නම්.